ඉතින් ඔයාලා මේ විද්දිත් දන්නවා අපේ ලංකාව වගේ රටක් ඇතුළේ ඉඳගෙන ලංකාවේ ඕඩියන්ස් එකකට YouTube content create කරලා ලොකු ඉන්කම් එකකට යන එක ගොඩක් අමාරු වැඩක් කියලා. ඒ හින්දා එහෙම නැතුව ලංකාවේ ඉඳන් පිටරට foreign audience එකට target කරලා content reach කරන්න පුළුවන් නම් අපිට කෙටි කාලයක් තුල ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙම foreign audience එකකට content create කරනවා කිව්වහම ඔයාට එන ලොකුම ප්‍රශ්නේ තමයි ඔයාලගේ English knowledge එක. ඉංග්ලිෂ් ගැන වරි වෙන්නේ නැතුව ෆොරින් ඔඩියන්ස් එකකට කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා කියලා කිව්වොත් ඔයාලා ඒක පිළිගන්නවද? ඉතින් එහෙමනම් මේ වීඩියෝ එකේ කතා කරන්න හදන්නේ ඉංග්‍රීසි වචනයක්වත් කතා නොකර YouTube එක ඇතුලේ ෆොරින් ඔඩියන්ස් එකකට කන්ටෙන්ට් ක්‍රියේට් කරලා සක්සස් YouTube channel එකක් හදාගන්න පුළුවන් ideas 10ක් ගැන. මේ වෙද්දිත් ඔයා ගොවිතැන් කරන හරි ගොවිතැනට උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඇග්‍රිකල්චර් සම්බන්ධව මෙන්න මේ ෆාම් channel කියන YouTube channel එක වගේ වීඩියෝස් හදන්න පටන් ගන්න. ඉතින් මෙන්න මේ ෆාමිංగ్ වීඩියෝ කැටගරි එකටත් YouTube එක ඇතුලේ ලොකු රීච් එකක් තියෙනවා. ඒ වගේම අපි මේ channel එකේ monthly income එක දිහා බැලුවොත් social blade කියන website එකට අනුව මේ YouTube channel එක $600ත් $10000ත් අතර ප්‍රමාණයක් මේ channel එක monthly earn කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා agriculture site එකට උනන්දුවක් තියෙන කෙනෙක් නම් කිසිම ඉංග්‍රීසි දැනුමක් නැතුව YouTube එක ඇතුලේ foreign audience එකකට content create කරන්න පටන් ගන්න. Nice. ඔයත් එක දේවල් එක්ස්පෙරිමන්ට් කරලා බලන්න කැමති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් මෙන්න මේ MaxX channel එකේ විදිහට හරිම සිම්පල් විදිහට වීඩියෝස් හදන්න පටන් ගන්න. ඉතින් මේ එක්ස්පෙරිමන්ට් වීඩියෝස් වලටත් ලොකු ප්ලේස් එකක් තියෙනවා YouTube ඇල්ගොරිතම් එක ඇතුලේ. ඒ වගේම මේ MaxX channel එක social blade website එකට අනුව $273ක ප්‍රමාණයක ඉඳලා $4000 ඉක්මවා අවුරුද්දකට earn කරනවා. ඔයත් මෙන්න මේ channel එක වගේ survival video create කරන්න කැමති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහේ survival video try කරලා බලන්න. ඉතින් මේ survival video කරන උඩින්ම තියෙන channel එකක් තමයි මේ survival builder කියන channel එක. කිසිම වචනයක්වත් කතා නොකර කරගෙන යන මේ channel එක මේ වෙද්දී $3000 ඉඳලා $50000 වෙනකම් ප්‍රමාණයක් මාසෙකට YouTube තුලින් පමණක් උපයනවා. ඉතින් ඔයත් කැමති නම් ඔයාටත් පුළුවන් ටිකක් මහන්සි වෙලා මෙන්න මේ විදිහේ channel එකක් පටන් ගන්න. ඔයත් travel කරලා international audience එකක් target කරලා video create කරන්න කැමති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් traveling YouTube channel එකක් පටන් ගන්න. ඉතින් එන්නේ මේ විදිහට කරගෙන යන channel එකක් තමයි මේ The Luxury Travel Expert කියන channel එක. මේ channel එක මාසෙකට $523ක වගේ ප්‍රමාණයක ඉඳලා $8000 ඉක්මවා මාසෙකට ඉපයීමක් සිදු කරනවා. මෙතනදී ඔයාට drawing වලට skill එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ලේසියෙන්ම සිසිම් මෙක්ටේබි වගේ faceless channel එකක් පටන් ගන්න. ඉතින් මේ channel එක මේ වෙද්දී $2200ක ප්‍රමාණයක ඉඳලා $34000ක් වගේ ප්‍රමාණයක් උපයනවා කියලා තමයි social blade website එක හරහා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයත් try කරලා බලන්න drawing skill එකක් ඔයාටත් තියෙනවා නම් ඔයාටත් පුළුවන් මේ වැඩේ පටන් ගන්න. කරන්න අමාරු වෙලා යන වැඩේ ලේසියෙන්ම කරන්න පුළුවන් විදිහට try කරලා බලන්න කැමති කෙනෙක් නම් ඔයා මේක තමයි ඔයාට හරියටම කැටගරි එක. ඉතින් මේ වැඩේට example එකක් විදිහට මෙන්න මේ 5 minute craft කියන channel එකට ගිහින් බැලුවොත් මේ channel එකේ හරිම simple life hacks videos තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් කලින් කතා කරපු channel වගේම ඉංග්‍රීසි වචනයක්වත් කතා නොකර ක්‍රියේට් කරන්න පුළුවන් channel එකක්. ඉතින් subscribersලා මිලියන 80 ඉක්මවා ඉන්න මේ channel එක මාසෙකට $29000 ප්‍රමාණයේ ඉඳලා $470000ක් වගේ ප්‍රමාණයකට වෙනකල් මාසෙකට ඉපයීමක් සිද්ධ කරනවා කියලා කිව්වොත් ඔයාලා ඒක විශ්වාස කරනවද? මෙතනදී ඉංග්‍රීසි යූස් කරලා ලොකුවට එක්ස්ප්ලেইন කරන වීඩියෝ එකක් කරන්න නැතුව ඔයාලා ගාව තියෙන මොකක් හරි කැමරා එකක් එක ඇන්ගල් එකක තියලා කන්ටෙන්ට් ක්‍රියේට් කරන වැඩේ ඔයාට පුළුවන් ලේසියෙන්ම පටන් ගන්න. මෙන්න මේ The Relaxing End කියන channel එකට පොඩ්ඩක් ගිහින් බැලුවොත් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් මොන විදියටද unboxing time වීඩියෝ එක ඉංග්‍රීසි වචනයක්වත් කතා කරන්නේ නැතුව කොහොමද කරන්න කියලා. ඉතින් මේ channel එකත් $2000ක වගේ ප්‍රමාණයක ඉඳලා $42000 වගේ ප්‍රමාණයකට මාසෙකට YouTube එකෙන් ඉපයීමක් සිද්ධ කරනවා. ඉතින් ඔයත් නිතරම ගෙදර කෑම හදලා try කරලා බලන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසි වචනයක්වත් කතා කරන්නේ නැතුව cooking channel එකක් create කරගන්න.
ඒ විදිහට කරගෙන යන channel එකක් තමයි මේ tasty recipes කියන channel එක. මේ channel එකට ගිහින් බැලුවොත් ඔයාට හොඳ idea එකක් ගන්න පුළුවන් මොන විදිහටද ඉංග්‍රීසි වචනයක්වත් කතා කරන්නේ නැතුව channel එකක් create කරගන්න කියලා. ඉතින් guys මේ channel එකත් මාසෙකට $687ක වගේ ප්‍රමාණයක ඉඳලා $11000 වගේ ප්‍රමාණයකට වෙනකන් ලොකු මුදලක් earn කරන සාර්ථක channel එකක් කිව්වොත් හරියටම හරි. මෙතනදි ඔයාට පුළුවන් වාහනේ ඔයා නිතර දෙවේලේ ඩ්‍රයිවිං කරගෙන යන ගමන් ඔයාට පේන view එක ස්මූත්ලි ෂූට් කරලා YouTube එකට අප්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහට කරගෙන යන මිලියන ගණනක් views ගන්න channel එකක් තමයි මේ J උටා කියන channel එක. මේ channel එක මේ වෙද්දි $378ක වගේ ප්‍රමාණයක ඉඳලා $6000 ඉක්මවා මාසෙකට YouTube එක තුලින් පමණක් මුදල් earn කරනවා. ඔයා තාමත් පොඩි කාලේ වගේ A4 කොළ වලින් එක එක දේවල් හදන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයාට පුළුවන් Tony Art and Craft වගේ channel එකක් අදම create කරන්න. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් මොනවා හරි කොළ జాතියක් use කරලා හරිම ලේසියෙන් creative විදිහට videos හදන්න පටන් ගන්න. Tony Art and Craft කියන channel එක මාසෙකට වචනයක්වත් කතා නොකර $34යි ඉඳලා $5,49,000 වගේ ප්‍රමාණයකට මුදල් පයනවා කියලා තමයි අපිට social blade website එක හරහා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මම අද කතා කරපු ideas 10න් මොකක් හරි එක idea එකක් අරගෙන ඉංග්‍රීසි වචනයක්වත් කතා නොකර foreign audience එකට target කරලා foreign audience එකකට content create කරන වැඩේ අදම පටන් ගන්න.